Dialog Reload Internet Card My Dialog App Home Dialog.lk මගින් සක්‍රිය කිරීමේ පහසුවත් විඳින්න. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් තහවුරු කරන ලද කොරෝනා ආසාදිත මරණ 12ක් ඊයේ වාර්තා වුණා. ඒ අනුව මෙරට සමස්ත කොරෝනා ආසාදිත මරණ සංඛ්‍යාව 15,243ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඊයේ දිනේ තවත් කොරෝනා ආසාදිතයින් 829 දෙනෙකු වාර්තා වී ඇති බව සෞඛ්‍ය මාත්‍යංශයේ වසංගත රෝග විද්‍යා ඒකකයේ සඳහන් කළා. ඒ අතරට විදෙස්ගතව සිට පැමිණි හඳුනාගත් ආසාදිතයින් 9 දෙනෙකුද ඇතුළත්. ඒ අනුව මෙරට සමස්ත කොරෝනා ආසාදිතයින් සංඛ්‍යාව 598,536ක් දක්වා ඉහළ යනු ඇති. මෙවන විට කොරෝනා ආසාදනයේ වීමෙන් රෝහල්ගතව හෝ නිවෙස්ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව සඳහන් වන්නේ 14,656ක් ලෙසයි.